ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ Fatayer වීඩියෝ එකක් තමයි. මේ Fatayer එක රෙස්ටොරන්ට්ස් ක්‍රමයට තමයි හදාගන්නේ. ඕපන් එකේ පීස් එකක් වගේ හදන Fatayer එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේක ගෙදර හදලා මේ විදියට කෑවොත් නම් ගොඩක්ම වාසි තියෙනවා. මොකද මේක ඉතාලම ලංකාවේ සල්ලි වලින් මේ එක Fatayer එකක් 1800ක් 1900ක් වෙනවා රුපියල් වලින්. ඉතින් ඔයාලට පුළුවන් ඒ වටිනා රිසෙපි එක ගෙදරම හදලා රස බලන්න. අපි බලමු මේ කොහොමද අරාබි Fatayer රිසෙපි එක හදාගන්නේ කියලා යමු වීඩියෝ එකට. අරාබි ක්‍රමයට Fatayer චීස් වලින් හදාගෙන තියෙන්නේ. එක එක ක්‍රම වලට හදාගෙන තියෙනවා. සම්පූර්ණ වීඩියෝ එක රැඳලා හිටියත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අවශ්‍ය දේවල් සියල්ලම ප්‍රමාණයත් සමගින් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි දැන් ඩෝ එක හදාගමු. ෆුල් ක්‍රීම් මිල්ක් මිලිලීටර් 350ක් එකතු කරගෙන තියෙනවා. ඊට පස්සේ ඔලිව් ඔයිල් මේස හැඳි දෙකක් එකතු කරගත්තා. ලුණුත් මම ඒකටම එකතු කරගත්තා තේ හැන්දක්. ඒ වගේම ඊට්ස් මේස හැඳි එකමාරක් එකතු කරගෙන තියෙනවා. සීනි මේස හැඳි දෙකක් එකතු කරගෙන තියෙනවා. පිටිකෝප්ප දෙකක් මේ විදියට එකතු කරගෙන මම මැෂින් එකේ තමයි මේක මේ විදියට අනාගන්නේ මික්ස් කරගන්නේ. ඉතින් මේක විනාඩි 10ක් විතර මේ විදියට මැෂින් එකේ අපි අනාගත්තාම හොඳ ඩෝ එකක් අපිට ලැබෙනවා. ඔයාලට පුළුවන් ටිකක් වැඩිපුර වෙලා මේක අතේ පදම් කරගෙන නීට් කරගන්න අනාගන්න. ඊට පස්සේ වෙනම ප්ලේට් එකකට මේ විදියට තෙල් ටිකක් ආලේප කරනවා. කුකින් තෙල් ටිකක් එහෙම නැත්නම් ඔලිව් තෙල් ටිකක් ආලේප කරලා මේ වගේ භාජනයකට අපි හදාගත්තු ඩෝ එක තියලා පොයිල් කොලයකින් එහෙම නැතිනම් නයිලෝන් කවර් එකකින් වහලා පැත්තකින් තියා ගන්නවා පැය දෙකක් විතර. මේ තියෙන පැය දෙකකට පස්සේ භාජනය ටිකක් කුඩයි වගේ ඊට පස්සේ වැඩිපුර උතුරලත් වගේ ඇවිත් තියෙනවා හොඳට ඇක්ටිව් වෙලා. ඊට පස්සේ මම මේ විදිහට කවර් ඕපන් කරලා මේක ආපහු අපි පිටි යනන ලෑල්ල මත එකතු කරගන්නවා. ඊට පස්සේ මට බැසිල් සෝස් එක හදාගන්න අවශ්‍ය වෙනවා පේස්ටෝ සෝස් එක. ඉතින් පේස්ටෝ හදාගන්න මේ තියෙන්නේ ගෙදර හදාගත්තු බැසිල් කොළ වලින්. ඔයාලා කලින් මම වීඩියෝ දාලා තියෙනවා පේස්ටෝ සෝස් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඒක බලලා මේ විදියට හදාගන්න. එහෙම නැතිනම් රසම රස පේස්ටෝ සෝස් කඩේ තියෙනවා. කඩෙන් අරගන්නත් පුළුවන්. ඉතින්ලම අපිට මේ පිටි ටික සමානව කොටස් වලට කඩා ගන්න අවශ්‍යයි. ඉතින් ඔයාලට පුළුවන් භාජනයකට එකතු කරලා සමාන කොටස් වලට කඩා ගන්න. මම ටිකක් ලොකුවට තමයි Fatayer එක හදන්නේ. මොකද මේ Fatayer එක ටිකක් ලොකුවට හදන එකක්. රෙස්ටොරන්ට්ස් ක්‍රමයට එහෙම තමයි හදන්නේ. ඊට පස්සේ මම මේක සමාන කොටස් වලට කඩලා පැත්තකින් තියා ගන්නවා. මේ වෙනකොට පේස්ටෝ සෝස් එක ලෑස්ති කරගෙන තියෙන්නේ. ඒ වගේම හැලුම් චීස් ඒ වගේම සාතර එකතු කරලා ඔලිව් ඔයිල් ලෑස්ති කරගෙන තියෙනවා. ඒ වගේම ෆෙතා චීස්, ඒ වගේම ඩ්‍රයි ටොමැටෝ, සරස ගන්න අවශ්‍ය පොඩි චෙරි ටොමැටෝ, ඒ වගේම ජර්ජිය හීනි කොළ එක අරගෙන තියෙනවා. ඒකට අරාබියන් ජර්ජිය කිව්වට හීනි කොළ එක ඒකට කියන්නේ රොකට් කියලා තමයි. හීනි කොළ එක තමයි ගන්න කෑම සරස ගන්න. මේ විදිහට කොටස් වලට කඩාගෙන ඊට පස්සේ එකක් අපි මෙන්න මේ විදිහට Fatayer එක ඉස්සෙල්ලාම හදාගමු. මේ විදිහට ටිකක් දිගට තමයි එක හදාගන්නේ. දිග හැඩයට හොඳටම තුනී කර ගන්නවා නේද? මොකද මේක ගොඩක් ඝනකමට එනවා ඇක්ටිව් වෙලා එනකොට අපි බේක් කරනකොට හොඳටම තුනීයට හදාගෙන ඊට පස්සේ වටේ චුට්ටක් රැලි කර ගන්න ඕන. මේ තියෙන්නේ හැලුම් චීස් එක. සෝදලා අරගන්න නැත්නම් ලුණු වැඩි වෙනවා. වතුරෙන් සෝදලා ඊට පස්සේ කපන්න. මේ විදියට වටේ පොඩ්ඩක් වාටිය රවුමට හදා ගන්නවා. එහෙම හදා ගන්නකොට ලස්සනයි. ඒ වගේම අපිට හදන අපේ දාන දේවල් මේකට නිකන් හොඳට ඇක්ටිව් වෙලා එනවා හදනකොට. මේ තියෙන්නේ පේස්ටෝ සෝස් එක. ඊට පස්සේ හැලුම් චීස් කපලා මේ විදියට තියා ගන්නවා. ඊට පස්සේ අපි මේක බේක් කර ගන්නවා. විනාඩි 12ක් යට විතරක් ඕන් කරලා සෙල්සියස් අංශක 125ට ඉලෙක්ට්‍රික් oven එකේ තමයි මම හදාගෙන තියෙන්නේ. ඊළඟ එකත් මේ විදියට හදා ගන්නවා. ඒක හදනකම් අපි මේක ඒ ලෑල්ල මතම තුනී කරලා අපිට අවශ්‍ය දේවල් ටික මෙහෙම සැරස ගන්නවා. ලෑස්ති කර ගන්නවා. මේ තියෙන්නේ මම ඔයාලට කිව්ව රොකට් එක. ඒක තුනී රොකට් කියලා තමයි ඒකට කියන්නේ. මේ තියෙන්නේ කළු පාට ඔලිව්ස්. වීඩියෝ එක අතර වාරේ මතක් කරනවා ඔයාලා තවමත් Maleedesilva කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි ඔයාලට වටිනා වීඩියෝ එකක් මේ විනාඩි 12කට පස්සේ දැන් මේක හරිය අපි ඊළඟට මේක අයින් කරලා ඊළඟ Fatayer එක
බේක් කරගමු. ඉතින් මේ තියෙන්නේ විනාඩි 12කට පස්සේ සෙල්සියස් අංශක 125ට යට විතරක් ඕන් කරලා තමයි බේක් කරගෙන තියෙන්නේ. යට පැත්ත පොඩ්ඩක් විතර රන්වන් පාට වෙලා තියෙනවා. එහෙම තමයි එතකොට හරියනවා. ඊට පස්සේ එළියට අරගෙන මේ වගේ අපි සරස ගන්නවා. කොළ, ඒ වගේම කළු පාට ඔලිව්. තව මේකට සුමක් ටිකක් මේ විදිහට එකතු කර ගන්නවා. ඔයාලට පුළුවන් මේකට බ්ලැක් පේපර් චුට්ටක් උනත් එකතු කරගන්න. ඊට පස්සේ පෙති කපා ගන්න ඕන මේ විදියට. එතකොට තමයි අපිට කන්න ලේසි. ඉතින් මෙන්න මේ විදියට තමයි අපිට විකුණන තැන් වලිනුත් ගන්න දෙන්නේ. කපලා තමයි දෙන්නේ මේ විදියට. අවසානයේ ඔලිව් තෙල් ටිකක් ආලෙප කරගන්නවා. මේ තියෙන්නේ හැලුම් එක හදාගත්තු හැටි. උඩින් මේකට තක්කාලි තියලා තියෙනවා. අමු තක්කාලි තමයි තියලා තියෙන්නේ. චූටි චෙරි තක්කාලි. පුංචි ගෙඩි එක. ඊළඟ එක මම සාතර වලින් හදා ගන්නවා. මේ තින්නේ ඔලිව් ඔයිල් සහ සාතර එකතු කරලා. ඉතින් මේකත් හරිම සුවඳයි, හරිම රසයි. ගොඩක් අරාබි කට්ටිය කැමති දෙයක් තමයි සාතර වලින් හදන ෆතායර් එක. විශේෂය කියන්නේ මේ ෆතායර් එක වහන්නේ නැහැ. ඒ කියන්නේ කවර් කරන්නේ දෙකට නමන්නේ නැහැ. ගොඩක් තැන්වල එහෙම තමයි හදන්නේ. රෙස්ටොරන්ට්ස් ක්‍රමයට තමයි මෙහෙම හදන්නේ. මේ තියෙන්නේ අවසානෙට. ඉතින් ඔයාලට මේකට පුළුවන් ඩ්‍රයි ටොමැටෝ ඔයගලන්ට කඩෙන් ගන්න පුළුවන් පුංචි බෝතල් තියෙනවා. ඒකෙන් කෑලි දෙක තුනකුත් අරගෙන මේ විදියට සරස ගන්න පුළුවන්. ඔයාලට මේ වගේ චෙරි ටොමැට් නැත්නම් ඩ්‍රයි ටොමැට් තමයි ගොඩක් ඔරිජිනල් රෙසිපි එක. මේ තියෙන්නේ ඩ්‍රයි ටොමැටෝ සහ ෆෙටා චීස් එකතු කරලා. ඉතින් ඒකත් හරිම රසයි. කළු ඔලිව් ගෙඩි තමයි එකට එකතු කරන්නේ. පිටිකෝප දෙකකින් ගොඩක් පීස හදා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කිව්වා මුලින්ම ඩිනාර් එකයි රුපියල් 8.50ක් වගේ වෙනවා. ඒ කියන්නේ 1900ක් විතර ලංකාවේ සල්ලි වලින් මේ එකක්. ඉතින් මම කඩෙන් ගෙනාවා. ගෙනාපුවත් ඒ විදියට ගණන් දීලා තමයි ගෙනාවේ. ඊට පස්සේ මම ගෙදර හැදුවා මේ විදියට. දැන් අපි ඔක්කොම මේ විදියට කෑලි කපලා අපිට පුළුවන් ලොකු ට්‍රේ එකකට තියලා පිළිගන්වන්න. ටිප්ස් වලට හදාගෙන ඕගොල්ලන්ටත් පුළුවන්. ඕගොල්ලෝ අරාබි ගෙදරක වැඩ කරන අයට, ගෙදර අයට රසවත් ෆතායර් එකක් හදලා දෙන්න ඒගොල්ලෝ ගොඩක්ම කැමති වෙයි. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම ලංකාවේ ඉන්න අයටත් අලුත් අත්දැකීමක් වෙයි මේක. හදලා try කරලා බලන්න පුළුවන්. දැන් ගොඩක් ලංකාවෙත් අරාබි කෑම යූස් කරනවා. ඉතින් ඕගොල්ලන්ට රසට හදාගන්න මේ ටිප්ස් වලටම හදාගන්න කියලා මම කියනවා. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ රස බලන්න තමයි. ඔලිව් ඔයිල් එකතු කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේව රස බලන්න. මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. හමුවෙමු තවත් රසවර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.